රටේ ජාතික වීරයෝ නේද? 6 දෙනෙක් ඉන්නවා. පුතා මට පෙන්නන්න කෝ මද්දුම බණ්ඩාරගේ තාත්තා ඇහැලේ පොළ නිලමේ මට අරන් දෙන්න. කෝ බලන්න. ඇහැලේ පොළ නිලමේ මද්දුම බණ්ඩාරගේ තාත්තා මොකද්ද කියේ මද්දුම බණ්ඩාර අයියන්ඩි බියනවන්න කොහොමද කිව්වත් උස්සලා මම මැරෙන සැටි පෙන්නන්නම් කිව්වා නේද? මට පෙන්නන්න පුතා කෝ ඇස්මහින්දා හාමුදුරුවෝ ඇස්මහින්දා හාමුදුරුවෝ අර චූටි බබාලට කවි ගොඩාක් ලියපු සාදු පෙන්නන්න මට අරගෙන අතට. කෝ දෙන්න. කොරන් දෙන්නම් මට. කෝ ඇස්මහින්දා හාමුදුරුවෝ. බලමු. very good. ඇස්මහින්දින්. මොකක්ද එයා ලියපු කවිපන්ති උදේ කවිපන්ති කියන්නේ කොහොමද පුතේ? කෝ මොකද? පාන්දරින් නැගිටලා හීන් හුළඟේ ඇවිදලා යාන්තමින් වෙහෙසිලා මූණ හොදමු. දැන් මට ඔතනින් අරන් දෙන්න. අර අපේ බුද්ධාගම රටවල් වල ප්‍රචාරය එහෙම කරේ අර ගොඩාක් සේවය කරේ අනගාരിക ධර්මපාලතුමා මට පෙන්වන්න අරගෙන පුතා. කෝ අනගාരിക ධර්මපාලතුමා? ඔන්න මට අරන් දෙන්න. අනගාരിക ධර්මපාලතුමා ඕනේ මට. අනගාരിക ධර්මපාලතුමා කෝ? අනගාരിക ධර්මපාලතුමා. අරන් දෙන්නම් මට. පෙන්නන්න බලන්න හරිද කියලා. හරි. කෝ එතකොට අපේ ශ්‍රී ලංකා මාතා ජාතික ගීය ලියපු ආනන්ද සමරකෝන් මාම අරන් දෙන්නම් මට. කොබාන් අරන් දෙන්න. අරන් දෙන්නම් මට. බලමු හරිද කියලා පුතා තෝරපු එක. very good. කෝ එතකොට අර කිරිහාමිගේ හත්පන ලියපු කුමාරතුංග මුනිදාස මාමා. බලන්න අරන් දෙන්න කුමාරතුංග මුනිදාස මාමා. කොබාන් පෙන්නන්නම් මට අරගෙන හරිද කියලා. very good. කෝ එතකොට සෙනරත් පරණ විතාන මාමා. ඔව් අර සීගිරිය එහෙම හොයාගෙන ප්‍රතිසංස්කරණය කරා කීවේ අම්මා. කවුද? සෙනරත් පරණ විතාන මාමා. very good.